දැන් සමහරු අටපිරිකර පූජා කරනවානේ ඇවිල්ලා. දායකයෝ අටපිරිකර පූජා කරද්දී ඔය පිටිපස්සට වෙලා ඉන්න ගැලරිය අය කල්පනා කරනවා කතා වෙනවා. වැඩක් නෑ විකුණනවා. නේද? දැකලා නැද්ද එහෙම අය? සිවුරු පූජා කරද්දිත් කල්පනා කරනවා වැඩක් නෑ විකුණනවා ඕවා. ඉතින් විකුණන්නේ නැතුව හාමුදුරුවෝ පන්සල් වල ඕවා උයාගෙන කණ්ඩ නේද? බණ කියන හාමුදුරුවන්ගේ මං හිතන්නේ පන්සල් වලට මාසෙකට අටපිරිකර 200ක් 300ක් එකතු වෙනවා. ඔය ටික ගොඩ ගහගෙන තිබ්බොත් හාමුදුරුවන්ට සැතපෙන්න වෙන්නේ බූරු ඇඳවල් දාගෙන එළියේ. ඇයි ගොඩනැගිලි වල අටපිරිකර ගොඩ ගහගෙන? මං දන්න විදිහට ලංකාවේ ගොඩාක් පන්සල් නඩත්තු කරන්නේ ඔය පරිෂ්කාර මේ විකුණලා ගන්න සල්ලි වලින්. ජල බිල්පත් ගෙවන්නේ, විදුලි බිල්පත් ගෙවන්නේ එහෙමයි. ඉතින් ඒවා භික්ෂුන් වහන්සේලාගේ පරිහරණය වෙනුවෙන් නම් පූජා කරේ. ආයේ එතනින් එහාට මොකද වුනේ කියලා හොයන එක නෙමෙයිනේ අපේ යුතුකම්. දුන්නා, පූජා කළා, අතෑරියා, එතනින් ඉවරයි. අපි පූජා කරපු දෙයක් දිහා භෞතිකව ආයේ හැරිලා බැලුවොත් මොකද වෙන්නේ පින්වත්? එතනම පින ඉවරයි.